ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේනේ සෝස් එක ගෙදරදී හදාගන්න විදිය කියලා දෙන්න. ඉතින් මේ සෝස් එක ඔයගලන්ට කඩෙන් ගන්නත් පුළුවන්. සමහරවිට ඉතින් කලබල වෙලාවට ඔයගලන්ට කඩෙන් අරගෙන හදන්න පුළුවන්. නමුත් එදිනෙදා ඔයගොල්ලෝ මේක පාවිච්චි කරනවා නම් මම අද ඔයගලන්ට කියලා දෙන්නම් මේක ගෙදරදීම හදාගන්න විදිය. අද වීඩියෝ ඔයගොල්ලන්ට මම කියලා දෙනවා දෙවිදියට හදාගන්න විදිය. ඒ දෙවිදිය ටිකක් වෙනස්. එකක් තමයි රෙස්ටුරන්ට් විදියට අනිත් එක ඔයගොල්ලන්ට ගෙදරදී හදාගන්න පුළුවන්. අපි බලමු මේ කොහොමද මේක හදන්නේ සායකට අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. ඉතින් අපිට ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙනවා මෙන්න මේ ටික. මේ තමයි තෙල්. ඔයගලන්ට පාවිච්චි කරන්න ඔලිව් ඔයිල් පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ভেජිටබල් ඔයිල් පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එක්ක මට ලුණු ටීස්පූන් එකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම ගාලික් එක ගෙඩියක ප්‍රමාණය හීනියට කපලා ගන්න. ඊළඟට බිත්තරයක් මට අවශ්‍ය වෙනවා. ඊළඟට විනිගර් ටීස්පූන් එකක් අවශ්‍ය වෙනවා. ඊළඟට මස්ටර්ඩ් ඔයගලන්ට මස්ටර්ඩ් වර්ග ඕන එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් මස්ටර්ඩ් ටීස්පූන් එකක් සහ දෙහි ටීස්පූන් එකක් සහ මේ තෙල් වලින් මතක තියාගන්න අපිට ලීටර් කාලක් තමයි අපිට අවශ්‍ය වෙන්නේ මේකට. මෙන්න මේ මම දෙන රෙසිපි එකට. මම ඒකත් ඔයගලන්ට බොක්ස් එකේ මේ අපේ රෙසිපි එකේ දාලා තියන්න ඔයගලන්ට බලා ගන්න ලේසියෙන්. ඉතින් මෙන්න මේක. මේ මම දෙහිකට තියලා වෙන් කරලා තියෙනවා තෙල් එක. මෙතන ලීටර කාලක් තියෙනවා. මෙතන ලීටර කාලක් තියෙනවා. මේ දෙකම දෙවිදිහකට හදන්නේ. අපි ඉස්සෙල්ලා බලමු කොහොමද මේ අමාරුවෙන් හදාගන්න ක්‍රමේ ගෙදරදී හදාගන්න ලේසියෙන් විදියට මම අද කියලා දෙන්නම්. මුලින්ම මම බිත්තරේ මේ විදිහට දාගන්නවා. ඒ දාගෙන මම මෙතනින් මස්ටර්ඩ් ටීස්පූන් එක ප්‍රමාණය මේ විදිහට දාගත්තා. ඊළඟට white vinegar. ඒකෙන් දැමීමෙන් වෙන්නේ අපිට පොඩ්ඩක් කල් තියාගන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. ඊළඟට lemon ටීස්පූන් එක ප්‍රමාණය මේ විදිහට දාලා ඉවරලා ඊට පස්සේ අපි පාවිච්චි කරනවා ලුණු ස්වල්පයක් ටීස්පූන් එක වගේ ප්‍රමාණය. ඊළඟට මෙතන සුදු ලුණු එක බිකක ප්‍රමාණය මේ විදිහට දාගන්න. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙන විස්ක් එක මෙන්න මේ විදිහට මේ ටික අපි දාලා තියෙන හැමදේම දැන් අපිට තියෙන්නේ මේක විස් කරන්න මේ විදිහට. ඒ කරන ගමන් මම එකතු කරනවා මගේ තෙල් ටික. මේක ටිකක් හයියෙන් කරන්න ඕනේ වැඩි. ඒ කරන ගමන් මම තෙල් ටිකත් එකතු කරනවා පොඩ. ඒක පුළුවන් හයියෙන් කරන්න ඕනේ නැත්නම් මේක මේ හරියට අපිට ඕන පදම එන්නේ. ඉතින් මේක ටිකක් අමාරුයි පොඩ්ඩක් කරන්න ඕනේ මේක හයියෙන් මේ වගේ විස්ක් එකකින්. ඉතින් ටික තෙල් එකතු කර මේ වගේ හොඳට බීට් කරන්න මේක. ඉතින් මේ වගේ එකතු කරලා අන්තිම මේ අන්තිම ටිකත් එක්ක නේද එකතු කරනවා. මේක හයියෙන් සුදු පාට මේක බීට් කරන්න ඕන. දැන් මේක තාම තියෙන්නේ කහ පාට හුරු. හොඳට මේක කරනකොට සුදු පාට එනවා. ඒකල්ලා මේක අපිට පුළුවන් පොඩ්ඩක් වෙලා ෆ්‍රිජ් එකේ තියන්න. මොකද මේක හීට් එක නිසා මේක ගොඩක් වෙලාවට දියාරු ගතිය වැඩි. පොඩ්ඩක් ෆ්‍රිජ් එකේ තිබ්බාම හරියනවා. නමුත් මේක හොඳට සුදු පාට වෙන්න මේක බීට් කරන්න ඕනේ. දැන් ඔයගලන්ට මේක පේනවා ඇති. මේක දැන් සුදු පාට වෙන ඇවිල්ලා මෙන්න මේ ගානට මේක මම හදාගත්තා. දැන් ඔයාලට පේන ටිකක් අමාරුයි මේක හොඳට මේ විදිහට බීට් කරන්න ඕනේ. හොඳට මික්ස් කරන්න ඕනේ. එහෙම වුණාම තමයි මේක. ඔයගලන්ට නැත්තම් ඔයගලගේ තියෙන ග්‍රයින්ඩර් එකේ තියෙන පොඩි එක තියෙන පොඩි කෑල්ල ඒ පොඩි එකනොත් මේක මේ විදිහට හදාගන්න පුළුවන්. නමුත් මම දැන් ඔයගලට කියලා දෙන්න. දැන් මේ විදිහට කරන්න ගියොත් රෙස්ටුරන්ට් එක මේ කාලේ ගත වෙනවා. නමුත් මම මේක තප්පර ගානේ මේක හදාගන්න විදිය දැන් ඔයගලට මම කියලා දෙන්න. මේක දැන් පැත්තකින් තියලා මේක දැන් මම කූල් වෙන්න පොඩ්ඩක් ෆ්‍රිජ් එකේ තියලා තියෙනවා. මොකද මේක ගොඩක් හීට් වෙලා තියෙන්නේ. මම මේක විස් කළා. ඊට පස්සේ මේක සාමාන්‍ය ගානට හරියනවා. මේ තියෙන්නේ මගේ මේ ලේසිම් හදාගන්න එක. දැන් මම ඔයගලන්ට පේන මේ තෙල් ටික තියෙනවා. දැන් මම මේකට මගේ කලින් පෙන්නපු ටික ඒ විදිහටම මම මේකට දාලා ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද මේක හදන්නේ කියලා.
ඉතින් මම ඔක්කොම දාගත්තා. මගේ ලෙමන් ජූස් ටිකත් මේ විදිහට දානවා. මේ විදිහට දාලා ඊට පස්සේ මෙන්න මේ ස්ටික් බ්ලෙන්ඩර් එක තියෙනවා. මේකට කියන ස්ටික් බ්ලෙන්ඩර් කියනවා. හෑන්ඩ් මික්ස් එක කියනවා. ඊළඟට බාර් මික්ස් එක කියනවා. ඉතින් මේක රෙස්ටොරන්ට් එකේ තියෙන ලොකු ඒවා තියෙනවා. මේක නමුත් මේ ගෙදර පාවිච්චි ගන්න පුළුවන් ඉතින් පොඩි එකක් මේක. ඉතින් මෙන්න මේකෙන් තමයි අපි ලේසියෙන් මේක කරගන්න පුළුවන්. මතක තියාගන්න මේ මේනේස් සෝස් එක ඔයගොල්ලෝ රෙස්ටොරන්ට් මේ පිටින් ගන්නකොට ඒකේ පොඩි පැන් රසක් තියෙනවා. ඉතින් මම අද කියලා දෙන්නේ මේකේ පැන් රස නැහැ. ඔයගලන්ට ඕන නම් මේකට තව සීනි පොඩ්ඩක් දාන්න පුළුවන් ටීස්පූන් එකක්. නැත්නම් ඔයගොල්ලෝ මේක හදලි වල මගෙන් අහක් මේක ඇත්තට රස නැහැ කියලා. ඉතින් රස දෙන්නේ ඒකට කඩේ ගන්න එකට පොඩි සීනි ටිකක් දාලා තියෙන්නේ පැන් රහ ගතියෙන්න. ඒකයි මේනේස් එකේ ඇත්තට රස. ඉතින් මේකේදී ඔයාලට ඕන නම් ඒක ඔප්ෂනල් ඔයගලන්ට ඕන නම් ටීස්පූන් එකක් විතර සීනි පොඩ්ඩක් මේකට දාන්න පුළුවන්. ඔන්න බලාගන්න මේක කොච්චර ලීසින්ද මේක හදන්නේ කියලා. මෙන්න මේ විදිහට අපි මේක තියාගත්තා. මේක යට කළා මම බලාගන්න. කොච්චර බල ලීසියෙන් මේක හදුනද කියලා. මෙන්න මේ විදිහට තමයි මේ හදාගත්තේ මයිස්. බලන්න කොච්චර හොඳට thickness එක තියෙනවා. අර වගේ අමාරු නෑ මේක කරන්න. අතින් කරන වගේ. උත් මේ විදිහට මේක ගන්න පුළුවන්. මේක නියම thickness එක මට මයොනයිස් සෝස් එකේ අවශ්‍ය හරිම thickness එක මේකේ තියෙනවා. මේ ඒක තමයි මොකද මම පෙන්නුවේ. ඒක හොඳ රස තියෙනවා. රසකුත් තියෙන හොඳට. තුණු ගතිය හැමදේම තියෙනවා. එකම දේ තියෙන්නේ මේක සීනි ගතිය පෙන් රස නෑ. මේක තාමත් ලේසියෙන් අපි හදාගත්තේ. මේ බලන්න මේක අපි සාමාන්‍ය රෙස්ටොරන්ට් එකේ මම හදන්නේ මේ ආකාරයෙන්. මේක මොකද නැත්නම් අපිට වෙලා නැහැ කර ඉන්න. මේ වගේ ලොකු ප්‍රමාණයක් ගන්නවා. නමුත් මේකේම අවසාන පොඩි කොටසෙන් ඉන්ග්‍රීඩියන්ට් මේ ප්‍රමාණය තමයි ඔයගොල්ලෝ පෙන්වන්නේ. ඒ කියන්නේ තෙල් වලින් ලීටර කාලකින් මේක හදාගන්නේ ඔයගොල්ලන්ගේ ගෙදර පවුලේ අයට. ඉතින් මේක ඕන නම් වැඩි කරලා ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔයාලට දැක්ක මේ මයොනයිස් සෝස් එක. මේක හරි ලේසි. දැන් මේක පොඩ්ඩක් ෆ්‍රිජ් එකේ තිබ්බම නියම ගානටම හොඳටම තියෙනවා. ඉතින් ඔයගලන්ට ඔයගලගේ ඩ්‍රිස්පින් සලාඩ් වලට ඊළඟට සෑන්ඩ්විචස් හදද්දි ඒ වගේ ගොඩාක් දේවල්වලට මේ මයොනයිස් එක පාවිච්චි කරනවා විශේෂයෙන්ම රෙස්ටොරන්ට් වල. ඒ නිසා ඔයගලන්ට දැන් මේක ලේසියෙන් හදා ගන්නත් පුළුවන්. හදලා මේක මතක තියාගෙන ජාර් එක දාලා හොඳට වහලා කරලා ෆ්‍රිජ් එකේ තියෙන්න ඕනේ. මේක එළිය තියන්න එපා. මේ තියන්න පුළුවන්. නමුත් ඒක හීට් එකත් එක්ක පොඩ්ඩක් දිය වෙන්න ගන්නවා. ඒක නිසා මේක ෆ්‍රිජ් එකේ තියෙන තරමට තමයි නැත්තම් ස්ක්වීස් බොටල් එකක දාලා තියාගන්නත් පුළුවන්. ඔයගොල්ලන්ට අවශ්‍ය වෙලාවට පාවිච්චි කරන්න. මතක තියාගන්න මේක වතුර තවරන්න එපා මේ සෝස් එකට මේකට. ඒක නැත්තම් වෙන්නේ නරක වෙන්න බලනවා. ඉතින් මේ විදිහට මේක හදලා මාසයක් වුණත් ඊට කාලයක් වැඩිපුර තියාගන්න පුළුවන් ෆ්‍රිජ් එකේ. ඉතින් මම හිතනවා අද වීඩියෝ ඔයගොල්ලෝ යමක් ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනි අලුත් වීඩියෝ හම්බෙන්නතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයුබෝවන්.